ఐబాన్ ఆమెకు తులైన ఏపీఎస్ ఆన్లైన్ యూట్యూబ్ ఛానల్ ఎతెక్ అదే వీడియోకి අපි බලමු క్రిప్టో ఫీల్డ్ එකේ ඉන්න ඕනම කෙනෙකුට වැදගත් වෙන gate.io account එකක් නිවැරදිව කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ gate.io exchange site එකේ account එකක් හදාගන්න එකෙන් අපිට වාසි කීපයක් තියෙනවා. ඉතින් පළවෙනි වාසියේදී මම දකින්නේ මේ gate.io exchange site එකට දැන්ට විශාල coin ප්‍රමාණයක් list කරලා තියෙනවා. ඉතින් අනිත් exchange site වල list කරලා නැති coin मे एक्सचे सैट लिस्ट करें अपट बैक रिटर मे एक्सचे सैट अब एक्सपोर्ट ट्रेड करना पुलवान डॉलर एके एक्सचे सैट डॉलर एके एक्सपोर्ट ट्रेड करके नमूत मे कि अब एक्सपोर्ट ट्रेडिंग डॉलर एके करतीटर मे गेट एक्सचे सैटे तीन तरह विशेषत्म आमकदी अलत अकउंटे नोट और लोक बोनस भागनो इवे मे एक्सचे सैट के अभी क्रिप्टो ट्रेड करेंगे किसी में ट्रेडिंग प्रियर तो ट्रेड करना पुलवांगी अकउंटे हदागन तेवत्तीनो यदे वाल कोहमद करानी अकउंटे हदागत्र पास पेहदील करना अरे ना बल कोहमदे मे गेट अकउंटे निवरज हदागन अकउंटे कोहमद वेरीफाइ करानी की मुलिम अकउंटे हदागन अकउंटे हदागन अनिवार्य लिंक इतना बोनस भागनी පුළුවන් මගේ link එකෙන් එන්න මගේ link එක මම පහල description එකේ දාලා තියන්න එහෙම නැත්නම් ඔයාලට පුළුවන් වෙනත් කාගේ හරි link එකෙන් එන්න link එකෙන් ආවට පස්සේ ඔයාලට මුලින්ම බලා ගන්න හැකියාවක් තියෙන්නේ මෙන්න මේ වගේ තැනක් ඉතින් ඔයාගේ phone එකෙන් හරි PC එකෙන් හරි මුකෙන් ආවත් කිසිම ගැටලුවක් නැහැ web browser එකක් open වෙලා මෙන්න මේ වගේ තැනක් බලා ගන්න පුළුවන් මෙතන අපිට මුලින්ම තියෙනවා trading free එකට 10% discount එකක් දෙනවා කියලා මගේ link එකෙන් ආවත් මේක විтин විට වෙනස් වෙනවා ඉතින් ඔයා register වෙන දවස අනුව මේක වෙනස් වෙන්න පුළුවන් ඉතින් bonus එකකුත් මේකදී ලබා ගන්න හැකියාවක් තියෙනවා මගේ link එකෙන් ආවොත් ඊට පස්සේ ඔයාලට මෙතන කරන්තින ක්‍රියේට් account කියන තැනට මෙන්න මෙතනට email address එක දෙන්න වැඩ කරන email address එකක්ම දෙන්න ඊට පස්සේ යට තියෙන password කියලා තැන කන්නේ password කියන තැනට ඔයාලට මතක ඉන්න password එකක්ම ලබා දෙන්න ඊට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් refer code එකක් තියෙනවා අනේ refer code එක එහෙම්ම තියන්න මෙතන refer code එකක් තිබුණ නැත්නම් මම පහල decision එකේ දාලා තියන refer code එකක් අනේ refer code එක එතන type කරගන්න ඉතින් අපි දැන් මේ application එක fill කරගමු application එක fill කරගන්නවා කියන්නේ මෙන්න මෙතනට අපේ වැඩ කරන email address එකක් දෙමු ඊට පස්සේ මෙතනට මෙන්න මේ කියලා තියෙන විදිහට password එකක් දෙමු strong password එකක් ඊට පස්සේ මේ refer code එකත් එහෙම්ම තියලා මෙන්න මෙතන tick එක දාලා මෙන්න මේ පහල තියෙන next කියන button එක touch කරමු හරි මේ විදිහට next කියන button එක touch කරාට පස්සේ fun password එකක් මේ अंक हाइक वे पासवर्ड लादेन अंक हाइक पासवर्ड टाइप क्रिएट अकाउंट टे मेन मे कैप्चे कैप्चेगा मेन मे हिस्टर अतारी पास मेन मेवागे मेसेज पुलवा मेदन इंकेनो आपे इमेल मेगोलो वेरीफाई कोड तीनोट करें मेदन बैक्ति इमेल बॉक्स इमेल बॉक्स मे गेट एक्सचे सैट तीन इमेल तोरगा इमेल के तौर कत्र पास मे इमेल के बलागन पुलवा मैंने मेतन तीन लिंक अने लिंक आग पार टच कर नवत आगे वेब ब्राउज़ ओपन वाट मेसेज बलागन पुलवा यो अकाउंट हैज बीन वेरीफाइड किया मैंने मेवागे मेसेज मे वेरीफाई मेसेज पास बुलवा मैंने मेतन मे क्लोज कर अकाउंट हदागन इमेल के वेरीफाई कर पास बुलवा मैंने मेतन आगे अकाउंट लगन मेतन करती आगे इमेल आगे पासवर्ड टाइप कर लग इन की बार नहीं टच कर अकाउंट लग अकाउंट लॉगिन मेन मेवागे नव कैप्चे फिल कर कैप्चे का फिल कर पास इमेल कोड कोड टाइप कल्ला पुलवाम मे अकाउंट न्यूर लॉगिन हर अकाउंट हदागर पास अकाउंट के डैशबोर्ड मेवागे बलागन पुलवा मेतन मुलिम करो अकाउंट हदागन मुलिम वागे अकाउंट केवाईसी वेरीफिकेशन थिंक केवाईसी वेरीफिकेशन कर रजिस्टर बोनस बागन पुलवा इवागे आरक्षाकार अब मे गिनी हसर पुलवा मे केवाईसी वेरीफिकेशन का हर करगत्तर इतनी कोहमद हर केवाईसी वेरीफिकेशन करके बल मेतन पहाल बलागन पुलवा केवाईसी नौकी मेतन बटन अने केवाईसी नौकी बटन टच कर ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ අලුත් page එකක් බලා ගන්න පුළුවන් මේකේ උඩින්ම නෝකල් බටන් එකක් ඔයාලා ඒක ටච් කරන්න එපා පොඩ්ඩක් පහලට එන්න පොඩ්ඩක් පහලට ආවට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් KYC කියලා නැවත බටන් එකක් තියෙනවා එතන යටින් තියෙනවා individual කියලා බටන් එකක් අන්න එතන තියෙනවා verify now කියලා බටන් එකක් මෙන්න මේ verify now කියන බටන් එක ඔයාලා ටච් කරන්න ඊට පස්සේ ඔයාලට නැවතත් අලුත් page එකක් open වෙනවා බලා ගන්න පුළුවන් මේ අලුත් page එකේ ඔයාලට application එක fill කරන්න තියෙන්නේ මුලින්ම අහලා තියෙන්නේ ඔයාගේ country එක ඉතින් ඔයා මෙතනින් country එක තෝරනකොට ඔයාගේ ID එක තියෙන country එක තෝරන්න හරි ඊට පස්සේ අපි මෙතනින් අපේ KYC කරගන්න ID එක select කරගමු මුලින්ම ඉතින් ඔයාලට ඉංග්‍රීසියෙන් නම තියෙන national ID එකක් තියෙනවා නම් මෙතනින් national ID කියන එක තෝරන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාගේ ID එක ඉංග්‍රීසියෙන් නැත්නම් ඔයාලට පුළුවන් driving license එක පාවිච්චි කරන්න ඉතින් මේකේ අනිවාර්යෙන් ඉංග්‍රීසියෙන් නම තියෙන ID එකක් වෙන්න ඕනේ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ passport එක පාවිච්චි කරන්න
ඉතින් ඔයාට ඩ්‍රයිවිං ලයිසන් එකක් හරි එහෙම නැත්නම් පාස්පෝට් එකක් හරි එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් නම තියෙන ID එකක් නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ ළඟම ඥාතියෙක්ගේ ඉංග්‍රීසියෙන් නම තියෙන ID එකක් පාවිච්චි කරන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ ඇප්ලිකේෂන් එක ෆිල් කරගන්නේ කියලා. මුලින්ම මේ කන්ට්‍රි එකෙන් තැන්ට ඔයා ජීවත් වෙන කන්ට්‍රි එක තෝරන්න. මම ශ්‍රී ලංකා කියලා තෝරනවා. ඊට පස්සේ මෙතනට ෆුල් නේම් එක අහලා තියෙනවා. එතනට ඔයාගේ ID එකේ තියෙන විදිහටම ෆුල් නේම් එක ටයිප් කරගන්න ඉංග්‍රීසියෙන්. ඊට පස්සේ යට තියෙනවා නැවතත් ෆුල් නේම් එක දාන තැනක්. එතනටත් ඔයාර මුලින් දාපු නමම, ඒ කියන්නේ නිවැරදි නමම සම්පූර්ණයෙන් මෙතනටත් ෆිල් කරගන්න. ඊට පස්සේ මෙතනින් ID type එක තෝරන්න, ඩ්‍රයිවිං ලයිසන් එකද එහෙම නැත්නම් පාස්පෝට් එකද එහෙම නැත්නම් ඔයාගේ නැෂනල් ID එකද කියලා. ඒක තෝරලා ඔයාගේ ID number එක මෙන්න මෙතන type කරගන්න ඕන. මෙතන ID number එක විතරයි type කරගන්න ඕන. ඩ්‍රයිවිං ලයිසන් එක දුන්නොත් ඩ්‍රයිවිං ලයිසන් එකේ number එක type කරගන්න එපා, ID number එකම type කරගන්න. ඊට පස්සේ කියනවා මෙන්න මේ වගේ ෆොටෝ ටිකක් මේගොල්ලන්ට ලබා දෙන්න කියලා. මම ඩ්‍රයිවිං ලයිසන් කියන එක තේරුවේ ඩ්‍රයිවිං ලයිසන් එක තෝරනවා නම් මෙතන ඩ්‍රයිවිං ලයිසන් එක ඉස්සරහා පැත්තේ ෆොටෝ එකකුයි, ඒ වගේම පිටිපැත්තේ ෆොටෝ එකකුයි ලබා දෙන්න ඕන. ID එක තේරුවත් ඒ වගේ තමයි, ID එක ඉස්සරහා ෆොටෝ එකයි ID එකේ පිටිපැත්තේ ෆොටෝ එකයි. ඊට පස්සේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් මේගොල්ලෝ ලබා දෙන්න ඕන. එකාතකින් අපි ඩ්‍රයිවිං ලයිසන් එක හරි ID කාරිය අල්ල ගන්න ඕන. ඒ වගේම අනිත් අතෙන් ඔයාගේ මේ ගේට් අයියෝ ID එක ලියලා කොලයකින් මෙන්න මේ වගේ අල්ල ගන්න ඕන. ඉතින් ඔයා ගේට් අයියෝ ID එක මෙන්න මෙතන උඩින් බලා ගන්න පුළුවන්. යන්නේ ID එකම ලියලා මෙන්න මේ විදියට ෆොටෝ එකක් ලබා ගන්න. හරි, මේ ෆොටෝ තුන ඔයා කලින්ම ඔයාගේ ෆෝන් එකේ කැමරාවකින් ලබා ගන්න තිබ්බොත් ගොඩක් ලේසි. ඉතින් මම කලින්ම මේ ෆොටෝ ටික ලබාගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ අයිකන් එක ටච් කරලා අදාළ ෆොටෝ ටික සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ යට තියෙන කන්ෆර්ම් සබ්මිට් කියන තැනින් අපිට පුළුවන් අපි සිලෙක්ට් කරගත්තු ෆොටෝ ටික ඒ වගේම අපේ ඩීටේල් ටික අප්ලෝඩ් කරගන්න. ඉතින් මේකදී ඔයා නැවතත් බලන්න ඔයා දීපු විස්තර හරිද කියලා, ඔයාගේ ෆොටෝ ටික ඒ වගේම ඔයා දීපු ID විස්තර ටික හරිද කියලා බලලා සබ්මිට් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් තෝරා ගන්න පුළුවන්. මෙතන තියෙනවා පෙන්ඩින් කියලා තියෙන්නේ. සාමාන්‍ය account එක verify වෙන්න පැය දෙක තුනක වගේ කාලයක් යන්නේ. ඉතින් පැය දෙක තුනක් වගේ කාලයක් ගියාට පස්සේ ඔයාගේ KYC complete වෙනවා. ඒක ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ profile එකට ගියාට පස්සේ. මෙන්න මේ වගේ profile එකට යන profile එකට ගියාට පස්සේ මෙතන KYC කින් තැනින් කොළපාට කොටුවක් වැටලා ඇති. හරි, දැන් අපි account එක හදාගෙන account එකේ KYC කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාට මේකේ mobile එකෙන් වැඩ කටයුතු කරගෙන යනවා නම් ඔයාට පුළුවන් mobile application එකක් පාවිච්චි කරන්න. මෙතන තියෙනවා download කියලා තැනක්. අන්න ඒ download කියන තැන touch කරාට පස්සේ ඔයාට mobile application එක download කරගන්න කියාවක් තියෙනවා. ඉතින් මගේ phone එකට ගැලපෙන mobile application එක දැන්ටමත් මම download කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ phone එකට ගැලපෙන mobile application එක download කරගන්න. ඉතින් mobile application එකකින් මේකේ වැඩ කටයුතු කරගෙන යන ගොඩක් ලේසි. හරි, application එක download කරගෙන මේ විදිහට application එක open කරගන්න. ඊට පස්සේ මෙතන මෙන්න මේ icon එක උඩ click කරන්න. click කරාට පස්සේ මෙතනින් ඔයාට පුළුවන් application එක හරහා ඔයාගේ account එකට log වෙන්න. ඉතින් ඔයාගේ email එකයි ඔයාගේ password එකයි type කරලා ඔයාගේ gate io account එකට ඔයාගේ gate io application එක හරහා මේ විදිහට log වෙන්න. application එක හරහා log වුණාට පස්සේ ඔයාලට ඊට පස්සේ මෙන්න මෙතන නැවතත් icon එක උඩ click කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා security center කියලා තැනක්. අන්න ඒක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයා account එක verify වෙලා තියෙනවා නම් මෙන්න මෙතන පාස් කියලා වට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා KYC 2 කියලා දෙනවා. කන්නේ ඒක උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරාට පස්සේ වට කියනවා වීඩියෝ ක්ලිප් එකක් එවන්න කියලා. මෙතන යට තියෙනවා ස්ටාර්ට් කියලා දෙනවා. කන්නේ ටච් කළා වට පුළුවන් පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඔයාගේ මූණේ යවන්න. ඉතින් මේක කරන්නම අවශ්‍ය වන්නේ නැහැ. මේක කරොත් වට ලොකු බොනස් එකක් ලබා ගන්න පුළුවන්. ඒකත් කරගන්න එක පොඩි දෙයක් තියෙන්නේ. ඊට පස්සේ වට පුළුවන් ඔයාගේ ෆෝන් නම්බර් එක ඇඩ් කරගන්න, security features වැඩි කරගන්න. ඒ දේවලුත් මේ ඇප්ලිකේෂන් එක හරහා ලේසියෙන්ම කරගන්න හැකියාවක් තියෙනවා. ඒ සම්බන්ධව මොකක් හරි ගැටලුවක් ආවොත් පහල කමෙන්ට් කරන්න මම වට උදව් කරන්නම්. හරි, මේ විදිහට තමයි ඇප්ලිකේෂන් එකේ ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන්. සාමාන්‍ය බයිනෑස් ඇප්ලිකේෂන් එකට සමාන විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එකක් තියෙන්නේ. ඉතින් මෙතනින් යටින් බලා ගන්න පුළුවන් වලට් කියලා තැනක්. එතනින් අපේ වලට් එක බලා ගන්න පුළුවන්, වලට් බැලන්ස් එක වගේ දේවල්. ඊට අමතරව මේ සම්බන්ධව මොකක් හරි ගැටලුවක් තියෙනවනම් මේ කට්ටිය කස්ටමර් සේවිස් එකට කතා කරලා අපේ ගැටලුව ඉදිරිපත් කරන්න හැකියාවකුත් තියෙනවා. හරි, ඊට පස්සේ බලමු මේ ගේට් අයියෝ එක්ස්චේන්ජ් සයිට් එකෙන් අපට දෙන බෝනස් ටික කොහොමද අපි ලබා ගන්න කියලා. ඒකට ඔයා මෙන්න මේ ප්‍රොෆයිල් අයිකන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මෙතන තියෙනවා ගිව් අවේ කියලා තැන. අන්න ඒ ගිව් අවේ කියන තැන ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මුලින්ම හම්බෙයි මෙන්න මේ වගේ පොයින්ට් දෙක ප්‍රමාණයක්. ඒක ඔයා මුලින්ම ඇඩ් කරගන්න. ඊට පස්සේ අපිට තවත් මේක විශාල බෝනස් ප්‍රමාණයක් බලා ගන්න හැකියාවක් තියෙනවා. මුලින්ම මේ පොයින්ට් එක ඇඩ් කරගෙන ඉන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා බෝනස් රෙන්ටර් කියලා තැනක්. එතනින් අපේ බෝනස් ටික බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා ටාස්ක් G බෝනස් කියලා තැනක්. අන්න ඒක උඩ ටච් කරන්න. එතනින් අපිට පුළුවන් මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා බෝනස් ලබා ගන්න. රෙජිස්ටර් වෙනකොටම අපිට USDT 1000ක ප්‍රමාණයක් හම්බලා තියෙනවා. ඒක අපිට මෙතනින් ක්ලේම් කරගන්න කියාවක් තියෙනවා. මෙතනින් මම මේක ක්ලේම් කරලා ලොකුවට පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයාලට මම ඉදිරි වීඩියෝකින් පැහැදිලි කරන්නම් කොහොමද මේ බෝනස් ටික අපි ලබා ගන්න කියලා. මොකද මේ වීඩියෝ එක මෙතනින් එහාට දික් වෙන හින්දා. ඉතින් ඔයා account එක හදාගත්ත නම් මුලින්ම මෙන්න මේ
එක්ස්ට්‍රා බෝනස් එක විදිහට හම්බ වෙන USDT 1000 ක්ලේම් කරගන්න. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම ඔයාගේ KYC වෙරිෆිකේෂන් කරගන්න ඕන. ඊට අමතරව මෙන්න මේ හැම බෝනස් එකක්ම ඔයාලට ලබා ගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මේ බෝනස් ලබා ගන්න කොහොමද කියලා දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් 15 කමෙන්ට් එකකින් කමෙන්ට් එකක් දාන්න මම ඔයාලට උදව් කරන්නම්. එහෙම නැත්නම් මගේ ඊළඟ වීඩියෝ එකෙන්කම් බලන් ඉන්න මම ඒකෙදී මේ බෝනස් කොහොමද ලබා ගන්න කියලා ඔයාලට පැහැදිලි කරන්න. හරි මේ විදිහට තමයි gate.io exchange site එකේ නිවැරදිව account එකක් අපි අපිටම කියලා හදාගන්නේ. ඉතින් මේ සම්බන්ධව මොකක්hari ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් 15 කමෙන්ට් එකකින් කමෙන්ට් කරන්න මම ඔයාලට උදව් කරන්න. හරි ඊට අමතරව මගේ gate.io exchange site එක සම්බන්ධව වීඩියෝ කීපයක් මම අරන් එන්නම්. මේකට කොහොමද deposit කරන්නේ, කොහොමද withdraw කරන්නේ, කොහොමද මේකේ trade කරන්නේ, කොහොමද මේකෙන් bonus ලබා ගන්නේ, කොහොමද මේකෙන් profit ලබා ගන්නේ වගේ හැම දෙයක් ගැනම වීඩියෝ ඉදිරියේදී අරන් එන්නම්. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙලා ඉන්න. එහෙනම් අලුත් වීඩියෝ හම්බෙන්තුරු ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.